ආයුබෝවන්, මීන ලග්නයෙන් උපන් ඔබගේ 2026 වර්ෂයේ වර්ෂ පලාඵල විස්තරය මේ. මීන ලග්නයෙන් උපන් ඔබගේ ලග්නාධිපති ගුරු 4 වැන්නේ, සඳු 3 වැන්නේ, රාහු 12 වැන්නේ, කේතු 6 වැන්නේ, ශනි ලග්නයේ, රවි කුජ බුධ කිවි යෝගව 10 වැන්නේද ගෝචර වෙමින් ආරම්භ වන නව වසර ඔබට තම උත්සාහයෙන් කටයුතු කර දියුණුවට පත්වීමට වෙහෙස දරන කාලයක්. ඔබටද වියදම් කිරීමේදී සැලකිලිමත් විය යුතු කරුණු පෙන්වා දෙනම් මෙම වර්ෂය තුළදී රැකී රක්ෂාවල වෙහෙස හොඳින්ම තමාට දැනෙන කාලයක්. රැකී රක්ෂා රැක ගැනීම සඳහා වැදගත් ලෙසම හිතන්න ඕන කාලයක්. යමක් පහසුවෙන් අතහැරීම මත යළි ලබා ගැනීමට කල්ගත වෙන්න ඉඩ තියෙන නිසා තමයි එහෙම පෙන්වා දෙන්නේ. තම අයට සලකනවා මෙම වර්ෂය තුළදී ඔවුන් වෙනුවෙන් වැඩිපුර වෙහෙස වෙන කාලයක්. කෙසේ හෝ මුදල් නිතර අත ගැවසීමට ඔබට පින භාග්‍යය තියෙනවා මේ වසර තුළදී. තම අයට ඔබගෙන් උපකාර පැතීමට උපදෙස් ලබා ගැනීමට සිදුවන අවස්ථාත් පෙන්වලා තියෙනවා. දරුවන්ට යහපත් තත්ත්ව, ගෘහ දෝෂ, ගුප්ත දෝෂ බලපැවැත්ම ඔබටද පෙන්නනවා. රැකී රක්ෂා ගැන සැක සංකා යම් අවස්ථාවලදී මතුවෙන්න ඉඩ තියෙනවා. රැකියාව තුළදී අන්‍ය දෝෂ නොවීමට වග බලා ගැනීම වඩා වැදගත් වෙනවා. විවාහ අපේක්ෂිතයන්ට විවාහ යෝජනා ලැබෙන කාලයක්. අනුන්ට උපකාර වීමේ සතුට ඔබ ලබන කාලයක්. භූමි ආශ්‍රිත කටයුතු වලදී ලාභ ඔබට ලැබෙනවා. ඕනෑවට වඩා මිත්‍රයන් විශ්වාස කරන කාලයක් නිසා ඒ ගැනත් වැඩිදුර හිතලා බලන්න ඕන කාලයක්. විදේශ ගමන්, රැකියා වෙනස් වීම් වලටත් වැඩි ඉඩ පෙන්නනවා. ගමන් වෙහෙස දැනෙන කාලයක්. ඔබද හිස, පපුව, ඒ වගේම තමයි ඒ ආශ්‍රිත රෝග වලින් ප්‍රවේශම් වීම වගේම තමයි වෙනදාට වඩා ක්‍රියාශීලීත්වය අඩු කරන පොඩ්ඩක් මන්දගාමී ගති ලක්ෂණ ගෙන්නන තත්ත්වද ඔබට පෙන්වලා තියෙනවා. ඒ වගේම තමයි ඔබට සුබ දේවල් විදිහට භූමිය සම්බන්ධ කටයුතු, යන්ත්‍ර සූත්‍ර ආශ්‍රිත කටයුතු වල ලාභ පෙන්වලා තියෙනවා. ඒ වගේම විසිතුරු දේවල් සම්බන්ධ ව්‍යාපාර කර්මාන්ත කරන අයටද මීන ලග්න හිමියන්ටද 2026 වසර සුබ ඵල උදා වෙනවා කියලා පෙන්වා දෙන්න පුළුවන්..